වීඩියෝත් එක්ක තිච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙඩින් ඇල්බම් ඩිසයිනින් ගැන. ඉතින් මම ඇල්බම් ඩිසයිනර් කෙනෙක් විදියට ලංකාවේ ප්‍රසිද්ධ ආයතන කීපයකම වැඩ කරලා තියෙනවා. ඉතින් මට අවුරුදු ගානක එක්ස්පීරියන්ස් තියෙනවා ඇල්බම් ඩිසයිනර් කෙනෙක් විදියට. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක්ක මම දන්නවා ඇල්බම් එකක් ඩිසයින් කරනවා කියන එක එච්චර ලේසි පහසු වැඩක් නෙමෙයි කියලා. ඉතින් මම මේ ඔයාලට අද හඳුන්වා දෙන software දෙකේ ඔයාලට හැකියාව තියෙනවා මේ දවස් ගණන් මහන්සි වෙච්ච ඇල්බම් ඩිසයින් එක පැයකටත් වඩා අඩු කාලෙකින් කරන්න. ඒ සඳහා ඔයාගේ ෆොටෝස් ටික රෙඩි කරන් තියාගෙන ඉන්න ඕන. හැබැයි ඔයාගේ මේ ඇල්බම් ඩිසයිනින් ටික එහෙමත් නැත්නම් මේ ලංකාවේ වැඩි කතා නොකරන ලේඅවුට් ඩිසයිනින් කියන කතාව. ඉතින් තවදුරටත් ඔයාට පැය ගණන් ඇල්බම් ඩිසයිනින් වලට මහන්සි වෙන්න අවශ්‍ය නැහැ. ඉතින් මෙතනදී මම මුලින්ම කතා කරන්න ඔයාලට ස්මාර්ට් ඇල්බම්. ඉතින් මේක මමත් ටිකක් ආස software එකක්. මමත් අවසාන කාලේ ගොඩක් ඇල්බම් ඩිසයින් කරන්න පාවිච්චි කරපු software එකක්. ඉතින් මේක ප්‍රයිසින් කියන බලද්දී මේක ඉතාම අඩු මුදලකට මේක ලබා ගන්න පුළුවන් මාසෙකට $20ක් වගේ මුදලකට. විශේෂයෙන්ම ඇල්බම් 10ක් 15ක් වගේ මාසෙට ඩිසයින් කරනවා නම් ඉතින් මේක ඉතාම සුළු මුදලක්. සමහරවිට ඔයාට වඩා ඇල්බම් ඩිසයින් කරනවා නම් ඇත්තටම මේක ගොඩක් ලාභයි. ඉතින් ඒ වගේම ඔයාට $32ක ඉන්වෙස්ට්මන්ට් එකක් මාසෙට $32ක ඉන්වෙස්ට්මන්ට් එකට යනවා නම් එයාලගේ ක්ලවුඩ් ප්‍රූෆින් ෆැසිලිටි එකත් අපිට මෙතනදී ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් ඇල්බම් ප්‍රූෆ් බැලීම ඔන්ලයින් දීලා කස්ටමර්ට කැමති විදියට ඇල්බම් එකේ චේන්ජස් සහ ඒක කමෙන්ට් කරන්න පුළුවන් විදියට ප්ලැට්ෆෝම් එක නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් මේක ඉතාම ටයිම් සේවින් ඔප්ෂන් එකක් ඔයාට විශේෂයෙන්ම ක්ලයන්ට්ගේ චේන්ජස් ගැනීමේදී වගේ දෙකදී ඔයාට හරිම ටයිම් සේවින් ඔප්ෂන් එකක් වෙනවා මේ ක්ලවුඩ් ප්‍රූෆින් කියන දේ. ඒ වගේම ඔයාට මේ පහසුකම් සියල්ල මෙන්න මේ මුදලට මාසෙකට $32ක් වගේ මුදලකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ $20කට සාමාන්‍ය software එක මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ෆ්‍රී ට්‍රයල් එක පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රී ට්‍රයල් එකක් යම් කාලයකට දෙන්න පුළුවන්. දවස් 14කට ෆ්‍රී ට්‍රයල් එකක් ලබා දෙනවා. ඉතින් එතනදී ඔයාලට පුළුවන් මේ software එක පරීක්ෂා කරලා බලන්න. ඉතින් මම දෙවෙනි software එක විදිහට අරන් ඉන්නේ Fundy Designer කියන software එක. ඉතින් මේකෙත් ඒ විදිහම පහසුකම් ටිකක් තියෙනවා. ඉතින් මේ software දෙක ගැන කතා කරද්දී මම රෙකමන්ඩ් කරන්නේ ස්මාර්ට් ඇල්බම් එක. ඉතින් ඒ වගේම ප්‍රයිසින් කියොත් මේකෙත් ඔයාලට ප්‍රයිසින් බලා ගන්න පුළුවන්. මේක චුට්ටක් ප්‍රයිස් එකත් වැඩි වෙයි. ඔතන පේනවා ඔයාට මේ මාසෙකට $29ක ප්‍රයිස් එකක් තියෙන්නේ. ඉතින් මෙතනදී මෙයාලගේ ඇල්බම්ස් තියෙනවා, වෝල් ආර්ට් තියෙනවා, කාඩ් ඇන්ඩ් මැගසින් ඩිසයිනින්, IPS tool වගේ ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. ක්ලයන්ට් ස්ලයිඩ් ෂෝ කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ ප්‍රොමෝෂන් එකේ ප්‍රොමෝෂන් එක ඇනුවල් දෙනවා කියන්නේ. ඉතින් මේකෙත් ගොඩාක් පහසුකම් තියෙනවා. ස්මාර්ට් ඇල්බම් එකට සාපේක්ෂව මෙයාලගේ පහසුකම් ප්‍රමාණය යම් ප්‍රමාණයකට වැඩි. හැබැයි ඔයාගේ මැෂින් එකේ හොඳ පවර්ෆුල් මැෂින් එකක් නැත්නම් මම හිතනවා ෆන්ඩි ඩිසයිනර් පොඩ්ඩක් හොඳ පවර්ෆුල් මැෂින් එකක් අවශ්‍ය වෙනවා කියලා වැඩ කරද්දී ඔයාලට ෆ්‍රී ට්‍රයල් එකකට ගියොත් ඔයාලට මේක ට්‍රයල් එකක් ගන්න පුළුවන් ඉතාම පහසුවෙන්. මේ ෆෝම් එක පුරවලා ඉතින් මේ ෆෝම් එකේ තියෙන data ටික පුරවලා දුන්නාට පස්සේ ඔයාලට ඉතාම පහසුවෙන් මේ software එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මම වෙඩින් ඇල්බම් ඩිසයිනින් කෝස් එකේ මේ software ගැන කතා කරනවා. ෆන්ඩි ඩිසයිනින් මේ ස්මාර්ට් ඇල්බම් ගැන. මොකද මගේ ෆේවරිට් software එක වෙන්නේ ස්මාර්ට් ඇල්බම්. මොකද එකක් මැෂින් එකට ටිකක් පහසුවෙන් මේ software එක වැඩ කරනවා. ඉතින් ඔයාලට මේ softwares දෙකම බලන්න පුළුවන්. බලලා ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. ඒ වගේම මම විශ්වාස කරනවා ස්මාර්ට් ඇල්බම් එකේ ප්‍රයිස් එකක් පොඩ්ඩක් අඩුයි. ඉතින් ඔයාට ස්මාර්ට් ඇල්බම් එක පහසු වෙයි කියලා පාවිච්චි කරන්න. ඉතින් මම මේ වෙබ්සයිට්ස් දෙකේම ලින්ක්ස් පහලින් දාලා තියන්නම්. මේ ඩිස්ක්‍රිප්ෂන් ෆීල්ඩ් එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් කැමති වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ ඇල්බම් එක ඩිසයින් කරන්න. ඉතින් ඔයාට ඉතාම සුළු කාලයක් ඇතුළත ඔයාගේ ඇල්බම් එක ලස්සනට පිළිවෙලට ඩිසයින් කරගන්න මේ software දෙකෙන් හැකියාව තියෙනවා. ඉතින් මේක පළවෙනි software එක Fundy Designer, දෙවෙනි software එක Smart Album. ඉතින් මේ වෙද්දිත් මම විශ්වාස කරනවා ඔයාලා මේ software ගැන යම් දැනුමක් ඇති කියලා. මම මීට කාලෙකට ඉස්සෙල්ලා කරලා තිනවා wedding album designing ගැන A to Z වීඩියෝ එකක්. ඉතින් මේක වීඩියෝස් කීපයක් එක්ක තියෙන පොඩි ප්ලේලිස්ට් එකක්. ඔයාලට පුළුවන් description එකට ගියොත්
ඒ ප්ලේලිස්ට් එකට යන්න. ඉතින් මේ ප්ලේලිස්ට් එකේ අපි කතා කරලා තියෙනවා ඇල්බම් ඩිසයිනින් ගැන A to Z. ඉතින් මේක ඔයාලට නොමිලේ YouTube එකේ ඇත්තට මේක මම paid course එකක් විදිහට තමයි රිලීස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. නමුත් මම හිතුවා මේක නොමිලේම ඔයාලට බලන්න දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් description එකට ගියොත් මේ course එක සම්පූර්ණ මුල සිට අගට නොමිලේම ඔයාලට YouTube එකෙන් බලන්න.